සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ එසෙන තොරතුරු YouTube නාලිකාවෙන් ගේන අලුත්ම වීඩියෝ එකට. ඉතින් ජනවාරි මාසේ අස්වැසුම් ලාභීන්ට තමයි මම මේ සුබම සුබ පණිවිඩය අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං මගේ වීඩියෝස් වල කිව්වා වගේම අද ජනවාරි 23. ඉතින් අද දවසේ අස්වැසුම් මුදල් සිස්ටම් එකට වැටලා තියෙනවා. ජනවාරි අස්වැසුම් මුදල් මං කිව්ව විදිහටම ජනවාරි 23 අද සිස්ටම් එකට වැටලා තියෙනවා. ඉතින් රජය මගින් ජනවාරි අස්වැසුම් ලාභීන්ට සුබම සුබ නිවේදන කිහිපයක් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ විශේෂ නිවේදන කිහිපය මොනවද කියන්න තමයි අද මම මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාගේ නොදන්න යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න දැම්ම. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. මේක බලන ඔයාට රුපියල් 5000ක මුදල් ත්‍යාගයක් දිනා ගන්න ඕන නම් කරන්න තියෙන පුංචිම පුංචි දෙයයි මම මෙතනින් රතු පාටින් රවුම් කරලා පෙන්නන තැන මුලින්ම ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා හැමෝටම මගේ YouTube channel හතර පෙන්වාවි. එසන තොරතුරු, අස්වැසුම හරිම තොරතුරු සහ සැමටම මුදල්. ඉතින් මේ YouTube channel හතර ඉස්සරහම ඔයාලට පේනවා subscribe කියලා බටන් හතරක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන පුංචිම පුංචි දෙයයි මේ subscribe කියන බටන් හතරම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මාව subscribe කරනවා. ඉතින් මේ විදිහට ඔයාලා මගේ channel හතරම subscribe කරලා තිබ්බොත් එක channel එකකට රුපියල් 5000 ගානේ channel හතරටම රුපියල් 20000ක් දිනා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම මගේ YouTube channel හතරම subscribe කරලා තියාගන්න. මුලින්ම කියන්න ඕනේ අද 20.26 ජනවාරි 23 සිකුරාදා. ඉතින් අද දවසේ ජනවාරි මාසයේ අස්වැසුම් ලාභීන්ගේ අස්වැසුම් මුදල් සිස්ටම් එකට රජය මගින් බැර කරලා තියෙනවා. ඉතින් රජය මගින් නිවේදනය කරලා තියෙන විදිහට අස්වැසුම දෙවන අදියරේ කට්ටියගේ මුදල් තමයි මේ විදිහට සිස්ටම් එකට බැර කරලා තියෙන්නේ. ඉතින් ජනවාරි මාසේ 28, ඒ කියන්නේ අද ජනවාරි මාසේ 23, තව දවස් පහකින් මේ මුදල් ඔයාලට බැංකුවෙන් ලබා ගන්න පුළුවන් කියලා රජය මගින් නිවේදනය කරලා තියෙනවා. ඒ කියන්නේ ජනවාරි 28 වෙනිදා ඔයාලට මේ මුදල් බැංකුවෙන් ලබා ගන්න පුළුවන් දෙවන අදියරේ කට්ටියට. ඉතින් දැන් පළවෙනි අදියරේ කට්ටිය බලනවා ඇති මොකද අපිට සල්ලි නැත්තේ කියලා. ඉතින් බය වෙන්න එපා. දෙවන අදියරේ කට්ටියගේ මුදල් වැටුණු සැනින්ම පළවෙනි අදියරේ කට්ටියට මේ මුදල් ලබා ගන්න පුළුවන් කියලා රජය මගින් නිවේදනය කරලා තියෙනවා. ඒ කියන්නේ හැමෝටම මේ මාසේ අස්වැසුම් මුදල් ලැබෙනවා. දැන් කට්ටිය බය වෙලා හිටියේ ජනවාරි මාසේ අස්වැසුම් මුදල් මොකද ප්‍රමාද කියලා. ඉතින් දැන් බය වෙන්න දෙයක් නෑ. ඔයාලගේ මුදල් මේ මාසේ ඉවර වෙන්න කලින්ම රජය මගින් ලබා දෙනවා කියලා දැනුම් දීලා තියෙනවා. ඉතින් දෙවන අදියරේ කට්ටියගේ මුදල් තමයි අද මේ විදිහට සිස්ටම් එකට වැටලා තියෙන්නේ. ඉතින් දැන් දෙවන අදියරේ කට්ටියගේ මුදල් සිස්ටම් එකට වැටලානේ තියෙන්නේ. ඉතින් ඔයාලා දැන් සිස්ටම් චෙක් කරගන්න බලන්න, සිස්ටම් එක චෙක් කරගන්න දන්නේ නැති කවුරු හරි ඉන්නවනම් දැම්මම කමෙන්ට් එකක් දාන්න ඔයාගේ සල්ලි වැටලාද කියලා මං චෙක් කරලා දෙන්නම්. ඔයාගේ නම පල්ලෙහා කමෙන්ට් කරන්න. ඔයාගේ නමත් මම සිස්ටම් එකේ චෙක් කරලා දෙන්නම් ඔයාගේ සල්ලි වැටලාද කියලා. ඉතින් අදට මෙවැනි විශේෂ තොරතුරු තමයි රජය මගින් ලබා දීලා තියෙන්නේ. ඉතින් මෙවැනිම වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. රජය මගින් තොරතුරු ලබා දුන්න සැනින්ම මං වීඩියෝස් අරන් එනවා. ඒ නිසා දැම්ම රැඳිලා ඉන්න අපේ YouTube channel එක subscribe කරලා හැමෝටම සුබම සුබ දවසක්.